වීඩියෝ එක පටන් ගන්න කලින් මුලින්ම කියන්න ඕනේ යාළුවනේ මේ අද කතා කරන්න යන්නේ එක්ස්පර්ට් ඔප්ෂන් එක ගැන තමයි විශේෂයෙන්ම ප්‍රධාන වශයෙන් ඒ අමතරව ඔයාලට මනි earn කරගන්න පුළුවන් ඇප් එකක් උත්තරන් තමයි ආවේ ඒකත් බලන්න ඉතින් ඒක earn කරන ගමන් අනිවාර්යෙන් එක්ස්පර්ට් ඔප්ෂන් එකේ ඩෙමෝ account එක ටිකක් පුරුදු වෙන්න ඉගෙන ගන්න. ඔයාලට මම මේ ෆොටෝ දාලා තිනවා වගේ ඉතින් මගේ රියල් account එකේ trade වල proof තමයි මේ තියෙන්නේ. එකෙන් ඉතින් අනිවාර්යෙන් ඔයාලට ගොඩ යන්න පුළුවන්. ඉතින් මේ ස්ට්‍රැටජි ටික මම අනිවාර්යෙන් කියලා දෙනවා ඉතින් ඔයාලට ඉස්සරහට. ඒක නිසා අපේ channel එක subscribe කරලා නැති කට්ටිය subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඉතින් මොකද මේ කරන්න පටන් ගන්න කලින් ඔලුවට ගන්න ඕන දේවල් ටික තමයි මේ expert option කියන්නේ සූදුවක් නෙමෙයි, කලබලයට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි, ඉවසීම සහ කැපවීම මත ගොඩ යන්න පුළුවන් මාර්ගයක්. හරිද? විශේෂම කාරණාව යාළුවනේ කියන්න ඕනේ expert option ගැන දන්නේම නැති කෙනෙක් නම් මේ link එකෙන් ගිහිල්ලා මේ විදිහට demo account එකක් හදාගන්න ඔයාලට $10000ක් හම්බ වෙනවා demo account එකේ පුරුදු වෙන $10000 ලොස් වුණා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ ආයෙ $10000ක් හම්බ වෙනවා ලොස් වුණොත් profit කරගන්න තමයි අපි බලන්න ඕනේ මේක ඉගෙන ගන්න තමයි බලන්න ඕනේ අනිත් එක trade එකක් දාන්න සාමාන්‍ය ටිකක් වෙලා බලන් ඉඳලා හොඳට හිතලා මල්ලා trade එකක් දාන්න ඉන්ඩිකේටර් ගැන ඔයාලා දැම්ම පුරුදු වෙන්න යන්න එපා නිකම් account එකේ ඔය වෙන්නේ මොකද්ද කියලා බලා ගන්න දැනට දවස් දෙකක් යනකම් ඉතින් අනිවාර්යයෙන්ම ඉස්සරහට ඔයාලට වැදගත් වීඩියෝ ටිකක් අරන් එන්න තමයි මම හිතන් ඉන්නේ. ෆ්‍රී ෆයර් එකේ වීඩියෝ අනිවාර්යෙන් අරන් එනවා. ඉතින් යාළුවෝ ෆ්‍රී ෆයර් එකේ ඉන්න කට්ටිය එහෙම ඉන්න. මොකද මේ දවස් ටිකේ පොඩ්ඩක් මම මේ වැඩකට බහැලා තියෙන්නේ. ඒකයි පොඩ්ඩක් කේස් එක. ඉන්ඩිකේටර් ගැන දැම්ම ඔයාලා පුරුදු වෙන්න එපා. මේ ටිකක් හරි දන්න කෙනෙකුට තමයි මේ ඉන්ඩිකේටර් එකක් දාගන්න කියලා දෙන්නේ. ටිකක් දන්න කෙනෙකුට. ඒ කියන්නේ ඔයාගේ ට්‍රේඩ් ලොස් වෙනවා නම් ඔයා ලොස් වෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලට තියෙන්නේ මෙන්න මේ RSI කියන ඉන්ඩිකේටර් එකයි මම මේ මූවින් ඇවරේජ් කියන එකයි දාගන්න දෙන විදියට වෙනස් කළා. අගයන් ටික වෙනස් කරන්න ඕනේ මම කියන විදිහට අගයන් ටික වෙනස් කරලා දාගන්න. ඒ වෙනස් කරන්න කියලාත් මම ඔයාලට කියන්නම් අය වෙනස් කරන්න කියලා. ඊට පස්සේ මෙන්න මේ තියෙන තැනින් ගිහිල්ලා ඔයාලට ට්‍රේඩ් එකක් දාන්න පුළුවන්. ඉතින් මම ට්‍රේඩ් එකක් මම මේකේ දාලා පෙන්නන්නම්. මොකද මගේ අත්දැකීමෙන් තමයි මම මේ ට්‍රේඩ් එකක් දාන්නේ මේක ඩවුන් වෙනවා කියලා. ඒ වුණාට අපේ එකට යන මාකට් එක ඩවුන් වෙනවා කියලා ට්‍රේඩ් එකක් දානකොට ගොඩාක් පරිස්සමෙන් දාන්න ඕනේ. මොකද අපිට කියන්න බෑ හරියට මේක ඩවුන් වෙයිද චුට්ටක් ඩවුන් වෙලා ආයෙ අපේද කියලා. මොකද අපේ එකට යන ගමන් මේ මාකට් එක තිබ්බේ. ඒක නිසා මේක මගේ අත්දැකීමෙන් කියන්නේ මම මේක ඩවුන් වෙනවා කියලා. ඒකයි මම මෙතන ට්‍රේඩ් එකක් දැම්මේ. ඒක ඉතින් මට ෂුවර් නිසා මේ ප්‍රොෆිට් වෙනවා කියලා. ඔයාලා එහෙම දාන්න යන්න එපා. ඔයාලා පොඩ්ඩක් බලන් ඉන්න මේ RSI කියන එක ගැන ඔයාලට මම පැහැදිලි කිරීමක් ඕන නම් අනිවාර්යයෙන් කමෙන්ට් එකක් දාන්න. ඒවත් මම කියලා දෙන්නම්. ඉන්ඩිකේටර් හැමදේම කියලා දෙන්නම්. ඔයාලා තියෙන්නේ ඒ කියලා දෙන්න දේවල් හරියට ඉගෙනගෙන ඔයාලගේ වැඩේ කරගන්න තමයි. අනිත් එක තමයි එක්ස්පර්ට් ඔප්ෂන් ගැන දාලානේ වීඩියෝ දාලා තියෙනවා ගොඩාක් දාලා තියෙනවා මම කියන හින්දාම නෙමෙයි ඔයාලා මේ වීඩියෝත් බලලා අනිවාර්යෙන් බලන්න මොකද්ද මේ කොහොමද මේක කරන්නේ කියලා බලන්නකො අලුත් කෙනෙක් නම් මම කිව්වා වගේ අනිවාර්යෙන් ඉන්ඩිකේටර් ගැන පස්සේ දුවන්න එපා දැම්ම මේ නිකන් ට්‍රේඩ් එකක් එහෙම දාලා බලන්න මොකද්ද මේ ප්ලැට්ෆෝම් එක කියලා ඒ ගැන අඳුර ගන්න ප්ලැට්ෆෝම් එක අඳුර ගන්න මේ මොකද්ද වෙන්නේ කියලා පොඩ්ඩක් තේරුම් ගන්න මේ අලුත් කෙනෙක් නම් ටිකක් හරි එක්ස්පර්ට් ඔප්ෂන් ගැන දන්න කෙනෙක් නම් අනිවාර්යෙන් මම මේ කියන RSI කියන ඉන්ඩිකේටර් එක දාගන්න. ඒක දාගන්නකොට මෙතන අප් එක 80ට දාගන්න ලෝ එක 20ට දාගන්න. මම ඒක දාගන්න කියන හේතුව තමයි යාළුවනේ මාකට් එක දැන් අපිට පෙන්වන්නේ 70%යි 30යි. ඒ කියන්නේ ඩවුන් එක 30යි අප් එක 70යි මැද ලයින් එක තමයි මාකට් එක. හරිද? මේ RSI එකේ එහෙමයි තියෙන්නේ. ඊට පස්සේ RSI එක උඩ 180 මට්ටමට විතර මාකට් එක අප් වුණාට පස්සේ ඔයාලට උනත් තේරෙනවා 180කට විතර මාකට් එක අප් වුණාම එයාට එහෙම ඉන්න බෑ. එයා ඩවුන් වෙන්න ඕනේ. ඒ ඩවුන් වෙන වෙලාව හොයලා තමයි එතනින් ට්‍රේඩ් එකක් දාන එක තමයි RSI කියන ඉන්ඩිකේටර් එකකින් කරන්නේ. ගොඩාක් කට්ටිය RSI කියන එක පාවිච්චි කරන ට්‍රේඩර්ස්ලා ඒ පාවිච්චි කරන්නේ ඒ හේතුව නිසා. RSI එක විතරක් බලලා අපිට ට්‍රේඩ් එකක් දාන්න බෑ. නමුත් ඔයාලා ට්‍රේඩින් වලට මුල නිසා දැනට RSI එකයි මම මෙතන මූවින් ඇවරේජ් දෙකක් දාගන්න. මොකද මූවින් ඇවරේජ් එකේ පුළුවන් අපිට මේ ක්‍රොස් වෙනකොට අනිවාර්යයෙන්ම මාකට් එක පොඩක් ක්‍රොස් වෙනකොට කියන්නේ ක්‍රොස් වෙලා පොඩ්ඩක් එළියට යනකම් ඉන්න ඕනේ. හරියට ක්‍රොස් වුණාද කියන එක අපි කන්ෆර්ම් කරගෙන ඕනේ. මේ ක්‍රොස් වුණාට පස්සේ අනිවාර්යෙන් මාකට් එක මේ මාකට් එක හැරෙනවා. මේකෙන් ක්‍රොස් වෙලා තියෙන මේ කියන්නේ මූවින් ඇවරේජ් දෙක ක්‍රොස් වුණා කියන්නේ ඔයාලට මේ හැමතැනකම පේනවාදී මාකට් එක හැරිලා තියෙනවා. ඉතින් ඒක නිසා ඒ දෙක ක්‍රොස් වෙනවද? ඊට පස්සේ අර මම ඔයාලට දැන් කලින් කිව්වා වගේ RSI එකේ ඩවුන් එකකද අප් එකකද තියෙන්නේ. මේක ඩවුන් වෙයිද අප් වෙයිද ඒ ටික බලා ගන්න පුළුවන් මේ ඉන්ඩිකේටර් දෙකෙන්. ඒ දෙක පොඩ්ඩක් පුරුදු වෙන්න යාළුවනේ. දිගින් දිගට මේක සවිස්තරාත්මකව විස්තරයක් මම වීඩියෝ එකකින් අරන් එනවා. මේකේ අරන් ආවේ නැහැ. මොකද මේක දික් කරන්න ඕනේ නැති නිසා. මොකද මේකෙන් කරන්නේ හඳුන්වා දීමක් පමණයි යාළුවනේ. ඔයාලට ඉස්සරහට මේකට වීඩියෝ එකට ඔයාලගේ කැමැත්තක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මම දිගටම වීඩියෝ අරන් එනවා. ඉතින් ඒක ඔයාලගේ අතේ තමයි තියෙන කැමැත්තක් තියෙනවද නැද්ද කියන එක මේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න මට අනිවාර්යෙන්ම මේ මම ට්‍රේඩ් එකක් දාලා වෙන්නවා. ඒ දෙකම ප්‍රොෆිට් වෙනවා. ඒ දෙකම දැයි මගේ අත්දැකීමෙන් කිසිම ඉන්ඩිකේටර් එකක් පාවිච්චි කරලා නෙමෙයි. ඒ වුණාට එහෙම ට්‍රේඩ් කරන්න බෑ.
මේක ඉවසීමෙන් සංයමයෙන් මම ඔයාලට පෙන්වන්න ඕන නිසා විතරයි මෙතනින් ට්‍රේඩ් එකක් මේ දාන්නේ. කවදාවත් මම ට්‍රේඩ් එකක් දානකොට ඔහොම දාන්නේ නැහැ. මොකද ඉවසීමෙන් සංයමයෙන් නැත්තම් ඉවසීම නැත්තම් විශේෂම කාරණාව ට්‍රේඩින් කරන්න බෑ ඉවසීම නැත්තම්. ඉවසීම තියෙන්න ඕනේ කැපවීම තියෙන්න ඕනේ. අනිවාර්යෙන් අපේ සල්ලි කියන දේ ඔළුවේ තියෙන්න ඕනේ. මේ රියල් account demo account එක උනත් මම ඔයාලට කියන්නේ ඩෝලර් එකෙන් ට්‍රේඩ් කරන්න. එකෙන් පහෙන් ට්‍රේඩ් කරන්න. එතනින් එහා යන්න එපා. ඒ කියන්නේ ඩොලර් 1000ක් තිබුණා කියලා ඔයාලා හදිසියෙන් හරි දැන් ඩොලර් 10000 ගහලා ඉවරලා ඩොලර් 10000ක් විතර ඔයාලා හදා ගන්නවා. ඔයාලා හිතනවා මම දැන් ට්‍රේඩින් පුළුවන් කියලා ඔයාලා සල්ලි දානවා. අනිවාර්යෙන්ම ඔයාලා ලොස් වෙනවා. ඒක වෙනවම තමයි. මොකද අපේ මානසික මට්ටම විතරයි. අපි සල්ලි දාවට පස්සේ අපේ මානසික මට්ටම වෙනස් වෙනවා. හරිද? අපි හිතනවා මේ දැන් හැරි කියලා හිතනවා. ඒ වුණාට හිත ඉඳලා ට්‍රේඩ් එක දානකොට මාකට් එක යන්න ඕනි ගමන ගිහිල්ල ඉවරයි. අනිත් පැත්තට හැරෙනවා අපි දාපු ගමන්. එතකොට අපි ලොස් වෙලා යනවා. ඒක නිසා තමයි කියන්නේ මේක පුරුදු වෙන්න ඕනි. පුරුදු වෙලා කොහොම හරි අත්දැකීම මත තමයි මේකේ ජය ගන්න පුළුවන්. හරිද? මම මේ දීපු ඉන්ඩිකේටර් දෙක පාවිච්චි කරන්න ට්‍රේඩින් ගැන සාමාන්‍යයෙන් දන්න කෙනෙක් නම් ටිකක් හරි නොදන්නම කෙනෙක් නම් ඉන්ඩිකේටර් මොකුත් දාගන්න එපා. ඇප් එක විතරක් දාගෙන දවස් දෙක තුනක් ඔයා පුරුදු වෙන්න. මේ ඒ වගේම මේ වීඩියෝ එකේ අන්තිමට තියෙනවා ඔයාලා ඩොලර් 100ක් හොයාගන්න පුළුවන් ඇප් එකක් ගැන. ඇප් එකක් නෙවෙයි සයිට් එකක් ගැන. ඉන්න එක්ස්පර්ට් ඔප්ෂන් ගැන ඉස්සරහට වීඩියෝ මාලාවක් ඔයාලට මුලින් ඉඳලා ඕන නම් අනිවාර්යයෙන්ම මේ පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න අනිවාර්යයෙන් අමතක කරන්න එපා. මොකද එක්ස්පර්ට් ඔප්ෂන් කියන්නේ ගොඩ යන්නත් නැති වෙන්නත් තියෙන එකම මාර්ගයක්. හරිද? හරියට ගියොත් ගොඩ ගියා නැත්නම් නැති වුණාම තමයි ඉතින් ආයි ගොඩ ගන්න බෑ. ඒක තමයි ප්‍රධානම දේ. අනිත් එක තමයි ඉවසීම තියෙන්න ඕනේ. එක්ස්පර්ට් ඔප්ෂන් කරනවා නම් විශේෂයෙන්ම කියන්න ඕනේ මේ ඉවසීම නැතුව එක්ස්පර්ට් ඔප්ෂන් කරන්න බෑ. මොකද ඔයාලට පේන්නේ නැති මම මේ ට්‍රේඩ් දානකොට ගොඩාක් බලන් ඉඳලා තමයි ට්‍රේඩ් එකක් දාන්නේ. මොකද අපේ සල්ලි ලොස් කරගන්න බෑ. කැපිටල් එක ලොස් වුණොත් සේරම කරන්න බෑ. කැපිටල් එක තිබුණොත් අපිට ඊළඟ දවසේ හරි ට්‍රේඩ් කරන්න පුළුවන්. ඒක නිසා කැපිටල් එක ලොස් කරගන්න තියෙන එක තමයි මේකේ විශාලම දේ තියෙන්නේ. ඉස්සරහට ඉතින් කරන්නේ කොහොමද මොකද්ද වෙන්නේ කියලා අපි වීඩියෝ එකකින් කතා කරමු. අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න යාළුවන්ට ඕන. එක්කෙනෙක් හරි කමෙන්ට් කරොත් අනිවාර්යෙන් ඉතින් වීඩියෝ එකක් අරන් එනවා. ඉතින් ඒකෙන්ම ඔයාලට මේ සයිට් එකේ හිමීට වැඩ කරන ගමන් කැමති කෙනෙක් ඉන්නවා නම් මම මේ සයිට් එකේ ගෙනාවෙත් ඒකයි. මේකේ වැඩ කරන ගමන් ඔයාලට පුළුවන් එක්ස්පර්ට් ඔප්ෂන් එකේ ඩෙමෝ account එකේ ප්ලේ කරන්න. ඒකේ දැන් මෙතන ගිහිල්ලා ඉවරලා මෙන්න මේ link එකෙන් තියෙනවා. ඒකෙන් ගියාට පස්සේ මෙන්න වගේ සයිට් එක එනවා. මෙතන get token 100 කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මේක රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඊමේල් එකක් හදාගන්න ඕනේ. Facebook account එකකට log වෙනවා වගේ තමයි පොඩි දෙයක් කරන්න තියෙන්නේ. ෆෝන් නම්බරයක් දෙන්න තියෙනවා. එච්චර විශේෂ දෙයකට තියෙන්නේ. මේ ෆෝන් නම්බරේ දීලා රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාලට 100ක් හම්බ වෙනවා. දවසට මේකේ ඒ 100 කරගැවුවට පස්සේ ඔයාලට තේරෙයි අනිවාර්යෙන් ඩොලර් 5ක් විතර හොයාගන්න පුළුවන් පළවෙනි දවසේම 5ක් 10ක් වගේ. ඒක නිසා අනිවාර්යෙන් මිස් කරගන්න එපා. මොකද මේක ගෙවයිද ඉස්සරහටත් ගෙවයිද කොච්චර කාලයකට ගෙවයිද කියන්න මම දන්නේ නැහැ. ඒකම ඉක්මනට වීඩියෝ කරන් ආවේ නැත්නම් මම මේකේ පේමන්ට් එකත් එක්කම තමයි අරන් ඉන්නේ හැදුවේ. ඒ උනාට මම පස්සේ හිතුවා හදිස්සියෙන් හරි මම ඕක පේමන්ට් එක අරන් වෙල ටික දවසකින් ලොස් වෙලා ගියොත් අපරාධ යාළුවන්ට කල්ලි වල මගදී නතර කරන්න උනොත් කියලා තමයි දැම්ම අරන් ආවේ. කැමති කෙනෙක් ඉන්නවා නම් මම වීඩියෝ එක දානකම් ඉඳලා කරන්න පටන් ගන්න. නැත්නම් රෙජිස්ටර් වෙලා නිකන් ඉන්න ගමන් දවසට සැරයක් මේක කරකවන්න මහ ලොකු දෙයක් නෙවෙයි තියෙන්නේ. ඉතින් ඉස්සරහට ඩොලර් 30ක් හොයලා තියෙනවා. ඉතින් මේ සයිට් එක ගැන මෙහෙමයි. 100% මට ගැරන්ට් කරලා කියන්න බෑ. මොකද මේ ගොඩක් අය YouTube එකේ දාලා තියෙනවා මේකට payment proof කිසිම ගැටලුවක් නෑ. කට්ටිය payment proof දාලා තියෙනවා. ඒ වුණාට මට 100% ගැරන්ට් කරලා කියන්න බෑ. මම මේ ඩොලර් 100ක් වෙනකන් එකතු කරන්න ඕනේ මේකේ withdraw කරන්න. දැන් දවස් 4ට ඩොලර් 30ක් ගත්ත කියන්නේ අනිවාර්යයෙන් ඩොලර් 100ක් වෙනවා කියන එක වැඩක් නෙවෙයි මේ සයිට් එකේ. ඒකයි මම වීඩියෝ එකක් දාන්න හිතුවේ. අනිවාර්යයෙන්ම තව සතියක් දෙකක් ඇතුළත මේක ගන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම මම payment proof එකක් වීඩියෝ එකක් අරන් එනවා ඔයාලට. ඒක බලාපොරොත්තු වෙමින් ඉතින් මේ මතක කරන්න එපා. ඉතින් ওই කාරණා ටික තමයි මට දෙන්න ඕනේ. වීඩියෝ එක යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. කට්ටියට ෂෙයා කරලා වීඩියෝ එකට views ටිකක් පුළුවන් නම් අරන් දෙන්න බලන්න. ඔයාලගේ පැත්තෙන් මට කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. හැබැයි දවසට හැම පැයකටම සැරයක් මෙයාලගේ ටෝකන් 25 ගානේ හම්බ වෙනවා අපිට. මම යාළුවනේ දවස් 4ට ඔයාලට මම පෙන්නලා තියෙනවා. දවස් 4ට තමයි ඩොලර් 30ක් හොයාගත්තේ. මෙහෙමයි ඉතින් ඩොලර් 100න් විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. ඒක දැන් මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා වගේ ඉතින් ඒක කියන්න බෑ. ඔයාලා රෙජිස්ටර් වෙලා බලන්න මම ලින්ක් එක දාලා තියෙනවා. එතනින් ගිහලා රෙජිස්ටර් වෙලා ඒකෙත් වැඩ කරගෙන යන්න. ඒ කරගෙන යන ගමන් නිකන් මේ එක්ස්පර්ට් ඔප්ෂන් එකක් ඩවුන්ලෝඩ් කරගෙන බලන්න මොකක්ද කියලා. දැනට කරගෙන යන කට්ටිය අර මම කිව්වා වගේ RSI එක 88යි 20යි දාගන්න. ටච් වෙනකන් ඉඳලි වෙලා. ඒ කියන්නේ මාකට් එක ඇවිල්ලා උඩට ඇවිල්ලා 80 ඉර ටච් උන ගමන් දාන්න එපා. ටච් වුණාට පස්සේ අපි කන්ෆර්ම් කරගන්න ඕනේ මෙයා දැන් හැරෙන්න හදන්නේ කියලා. අන්නේ අවස්ථාවේ ට්‍රේඩ් එකක් දාන විනාඩියක් විතර වෙලාව දාලා අනිවාර්යෙන් ප්‍රොෆිට් වෙනවා. එහෙනම් සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. මේ ගැන වැඩි විස්තර ඉතින් ඉස්සරහට අරන් එන්නම් අනිවාර්යෙන්. ඔයාලට දැනට කියපු ටිකෙන් පොඩ්ඩක් පුරුදු වෙන්න. පුරුදු වෙලා කොහොමද අත්දැකීම් කියලා මට කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාලුනේ මොකද දන්නවද මේකෙන් මම බලාපොරොත්තු වෙන එකම දේ ඔයාලගේ දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් ඒක තමයි මම මේකෙන් බලාපොරොත්තු වෙන්නේ. මොකද මම දන්න දෙයක් දීලි වල මම අනිවාර්යෙන් බලාපොරොත්තු වෙන්නේ. මම ඒකේ සතුට විඳින්න නම් අනිවාර්යෙන් ඔයාලා කමෙන්ට් එකක් දාන්න ඕනේ යාළුවනේ. ඒක ඉතින් අනිවාර්යෙන් අමතක කරන්න එපා. ලයික් කරන්න, වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් අපි ගියා ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඔයාලා තියෙන ගැටලු
අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න මම ඒකට උදව් කරනවා ඔක්කොටම. මම ඔයාලට මම දන්න හැමදේම ඉස්සරහට කියලා දෙනවා. ඉතින් එකෙන්ම ජය වේවා කියනවා. එහෙනම් බුස්සන්න අපි යනවා.